ඉතින් 2025 ඩිසෙම්බර් ක්‍රිස්මස් වලට ලෑස්ති වෙනවා අපි. මෙන්න දැන් අපේ චූටි ක්‍රිස්මස් ගහට ලයිට් ටික දානවා. එයා තමයි ගොඩක් වෙලාවට මට හෙල්ප් කරන්නේ. මේ පැත්තට දාන්න. ලොකු දුවත් කරනවා. එයා වෙන වෙන දේවල් වලට හෙල්ප් කරනවා. මෙයා දැන් ඔන්න දානවා ලයිට් දාලා, ලයිට් වල දාලා ඊට පස්සේ ඕනමන්ට්ස් ඔක්කොම එල්ලනවා. අර බෝල තියෙන ඒවායි ඔක්කොම ටික එල්ලනවා දැන්. හොඳයි නේ අපේ ක්‍රිස්මස් ට්‍රී එක දැන්. මෙන්න දැන් ඉතින් රේන්ඩියර් ෆැමිලි එක හයි කරන්න යන්නේ. එතන ඉන්නවා අම්මයි තාත්තයි පුංචි පැටියයි. ඒ වගේ මේ ඉන්නේ. ඔන්න ඔහොම තමයි හයි කරාම පේන්නේ අපිට. වැටෙයි. වැටෙනවා. ඒ පැත්තට. දැන් තියන්න යන්නේ ගේ ඇතුලේ තියෙන දේවල්, අයිටම්ස් ටික. දැන් මේ මං දැන් මේ කුස්සියේ තියනවා ට්‍රේ එකක් තියලා ඒකේ නත්තල් සීයා. ඒ කියන්නේ නත්තල් සීයා චෙෆ් කෙනෙක් වෙලා. ඊට පස්සේ ජින්ජර් බ්‍රෙඩ් හවුස් එක තියලා ඊට පස්සේ එතනින් මල් පෝච්චියකුත් තිබ්බා ලස්සනට. ඊට පස්සේ දැන් මේ කරන්නේ මෙතන තව නිකන් කප් එකක් වගේ තිබ්බ ඒක තියලා මල් වාස් එකක් තිබ්බා. මෙන්න මේ විදිහට තමයි පැත්තෙන් පැත්තට ගෙදර සැරසුනේ. දැන් මේ ඩයිනින් ටේබල් එක සැරසපු හැටි. පොඩි පොඩි දේවල් ඉතින් වලින් සැරසුවා. දැන් මෙතන ස්ටොකින්ස් ටිකක් එල්ලුවා. ඊට පස්සේ පොඩ්ඩක් මේ පඩි පෙළ සැරසුවා. ඉතින් ඔන්න ඔහොම තමයි ඉතින් අපේ ගෙදර මේ පාර ක්‍රිස්මස් වලට සැරසුනේ..